ඔබ දකින්නේ උපන්දින කේක් පාඨමාලාව අවසන් කරපු සිසුන්ගේ හැකියාව. පාඨමාලාව පටන් ගත්ත දවසේ ඉඳලම තියෙන්නේ ළමයිට ප්‍රැක්ටිකලි එක එක ක්‍රම ඉගෙන ගන්න. මොකද ටෙක්නික් තියෙනවා එක එක ෆොන්ඩන්ට් වල, රොයල් අයිසිං වල, බටර් අයිසිං වල. ඒ වගේම වර්ණ ගැන්වීම් සම්බන්ධව ඒ ඒ ඔක්කොම ඉගෙන ගත්තයින් පස්සේ තියෙනවා ෆොන්ඩන්ට් වලින් කරන ඩිසයින්ස් වර්ග කරන්න තියෙනවා. ඒ වගේම තියෙනවා රොයල් අයිසිං වලින් මල්, කොළ, ගස් වගේ දේවල් කරන්න තියෙනවා. ඒ ඔක්කොම ඉවර වුණාට පස්සේ තියෙනවා ඒ ළමයි ඉගෙන ගත්ත දේවල් වල හැකියාවන් පෙන්නුම් කරන්න. මේක තමයි ඒගොල්ලන්ගේ සාමූහික පරීක්ෂණය. අද දින ඒගොල්ලන් මාස තුනේ කෝස් එක කරලා අවසానයි. ඉතින් අපි එයාගේ නිර්මාණ දැන් බලලා ඒ අයට අපි ඒගොල්ලන් හිමි සම්මාන සහතික අපි දෙනවා. ඉතින් මේ තමයි අපේ පාසලේ දරුදරියන්ගේ දක්ෂතාවයන්. මොකද මේක මා ඉදිරියේ කරන්නේ. මේක ඇවිල්ලා මා ඉදිරියේ කරලා තමයි ආ පෙන්වන්න තියෙන්නේ. ඒක නිසා ගොඩක් සන්තෝෂ වෙනවා ඒ අය දැනට එයාලා දැන් මේ කරලා තියෙන නිර්මාණත් එක්ක සෑහෙන දක්ෂතාවයක් පෙන්වනවා. ඒ නිසා මේ තමයි අපේ උපන්දින කේක් පාඨමාලාවේ ඒ මාස තුනේ පාඨමාලාව අවසන් කරපු සිසුන් පිරිස.